ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම මගේ දෙවෙනි වීඩියෝ එකට. ඉතින් අද අපි බලමු මෙයාගේ ස්කින් එක හදාගන්නේ කොහොමද කියලා. එදා අපි කතා කරා මෙයාගේ hair එක neat කරගන්න විදිය. මම පුරුද්දක් විදියට layers ටික merge කරනවා. හැබැයි මම ඔයාලට recommend කරන්නේ නැහැ layer merge කරන්න කියලා. මුලින්ම මම layer එකක් දා ගන්නවා. පුරුදු විදියට J press කරනවා. healing brush එක. ඊළඟට අපි මෙයාගේ පොඩි pimples ටික touch කරගමු. ඉතින් මම මේ ෆොටෝ එක හදාගෙන යන ගමන් ඔයාලට පොඩි පොඩි දේවල් ටිකක් කියන්නම්. මම යූස් කරන්නේ Photoshop 2020. ගොඩක් මම එඩිටිංగ్ වැඩවලට Photoshop Lightroom දෙකම යූස් කරනවා. සහ බොහෝ වෙලාවට මම Photoshop යූස් කරනවා නම් Camera Raw plugin එක සහ Nik collection එක portrait වගේ plugins ටික තමයි යූස් කරන්නේ. දැනට නම් ওই ටික වගේ තමයි. හරි අපි මේ විදිහට මෙයාගේ පොඩි පොඩි pimples ටික හදාගත්තා. ඊළඟට මම පොඩි tricks එකක් කරන්න යන්නේ. මම keyboard එකේ F9 press කරනවා. එතකොට මගේ action palette එක එනවා. සමහර විට මේ action ටික ඔයාලගේ machine එකේ නැතුව ඇති. මම කියා දෙන්නම් කොහොමද මේ action ටික පිළිවෙලට හදාගන්නේ සහ තමන්ට අවශ්‍ය දේවල් categorize කරන්නේ කොහොමද කියලා. මම මෙතන action එකක් හදාගෙන තියෙනවා FX කියලා frequency separation කියලා. සමහරට මේ වචන නම් ඔයාලට හොඳට හුරු ඇති. මම ඒක යූස් කරනවා. මම ඒකට ෂෝට්කට් එකක් හදාගෙන තිනවා shift එක F3 shift and F3 right. ඔය විදිහට action එක play වෙනවා. මම මෙතන මේ action එකේ හදාගෙන තියෙන layers දෙකක්. අතන frequency separation එක කියන්නේ basically detail එක සහ color එක image එකෙන් වෙන් කරලා හදාගන්න එක. මම මෙතන ඔයාලට පෙන්නන්නම්. උඩ layer එක off කරපුවාම මේ තියෙන image එකේ color layer එක. එතකොට color එක off කරලා මේක on කරපුවාම මේ තියෙන image එකේ detail layer එක. මේ දෙක වෙන්ව කඩාගෙනයි තියෙන්නේ. අපි අතන මෙතන edit එකට ගද්දි detail layer එක ටිකක් off කරලා color layer එක තමයි ගොඩක් දුරට හදන්න ඕනි. මේක ගොඩක් අය එක එක විදියට හදනවා. සමහර අය මේකට උඩින් black and white layer එකක් දාගෙනත් හදනවා. සමහර අය මේක on කරගෙන හදනවා. ඒක තමන්ට ලේසි විදිහට හදාගන්න පුළුවන්. මම ගොඩක් වෙලාවට ගන්න detail layer එක off කරගෙන color layer එක තමයි හදන්නේ. මෙතෙන්දී මම use කරනවා mixer brush එක. mixer brush එකේ මෙන්න මේ detail ටික මම දාගන්නවා. මේක ගොඩක් දුරට එක එක වෙලාවත් එක්ක වෙනස් වෙනවා. මේ mix එකේදී විශේෂයෙන් කියන්න ඕනි මේ image එක ගොඩක් flat වෙන සම්භාවිතාවය වැඩි. ඉතින් අපි ඒක පොඩ්ඩක් හුරු වෙන්න ඕනි කරලා image එක flat වෙන්නේ නැති වෙන්න ඒකේ තියෙන lighting එක වෙනස් වෙන්නේ නැති වෙන්න හරියට 3D look එක තියාගෙනම image එක soft කරන්න. අපිට පුළුවන් වැඩ කරන ගමන් detail එක පොඩ්ඩක් on කරලා image එක කොහොමද හැදෙන්නේ වගේ idea එකක් ගන්න. ඇත්තටම මම මේ වීඩියෝ ටික කරන්නේ ලොකු concept එකකට නෙමෙයි. මට idea එකක් ආවා මම කරා වගේ අදහසක්. ඔයාලට මොනවා හරි මේක ගැන ප්‍රශ්න සහ මම කරන විදිහේ වෙනසක් වෙන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න කොහොමද කියලා. සහ මම මේ image එකේ original එක පල්ලේ description එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලා එතනින් image එක download කරගන්න. මේ image එකම ඔයාලා හදන්න try කරන්න. එතකොට ඔයාලට idea එකක් එයි කොහොමද image එක හැදෙන්නේ සහ මම මොනවද image එකට කරලා තියෙන්නේ කියලා. right ඔයාලට පේනවා ඇති මම මේ වගේ තැන් හදද්දි හරියම පරිස්සමෙන් හදන්නේ. මොකද මේ වගේ තැන් අනිවාර්යෙන් හොඳට lighting and shading තියෙන්න ඕනි තැන. ඒක නිසා image එක ගොඩක් flat වෙන ප්‍රමාණය වැඩි. හරියම පරිස්සමෙන් මේ වගේ තැන් touch කරගන්න ඕනි. හරි. ඔය විදිහට තමයි අපි skin එක soft කරගත්තේ. දැන් මේක plastic වගේ වෙලා තියෙන්නේ. අපි බලමු detail layer එක on කරලා මොකද skin එකට වෙන්නේ කියලා. right ඔයාලට පේනවා ඇති skin එකේ detail එක ආයෙ පාරක් ආවා. හරි ඔයාලට තේරෙනවා ඇති දැන් කොච්චර දුරට detail layer එක ඇවිද්ද කියලා. ගොඩක් මේක කරන්න අපිට පොඩි experience එකක් තියෙන්න ඕනේ. ඇත්තටම skin එක flat වෙන්නේ නැති වෙන්න ගාන්න තියෙන lighting එකේම හදාගන්න. හරි ඔය විදිහට තමයි අපි skin එක හදාගත්තේ. දැන් හැමෝම බලලා ඇති කොහොමද මේ frequency separation කියන එක අපි හදාගන්නේ කියලා. එහෙනම් අපි ඒක ඊළඟ වීඩියෝ එකෙන් බලමු. මොකද මේ වීඩියෝ එකේ විනාඩි 5 ඉවර නිසා. එහෙනම් ගිහින් එන්න ජය වේවා.